වෛද්‍ය පීඨයේ සෑම කටයුත්තකදීම එතුමාණන්ගේ සහයෝගය අපිට අමතක කරන්නට බෑ. ඔව්. එසේනම් මේ සූදානම් වන්නේ ඉතාමත් ගෞරවයෙන් යුතුව ඇරයුම් කරන්නට ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ උපකුලපති ජේෂ්ඨ මහාචාර්ය පත්මලාල් මානගේ මැතිතුමන්ට ටැලන්ට්ස් 2024 ආමන්ත්‍රණයට. Good evening to all. I think all you are very comfortable this evening because so now you are enjoying with our faculties, medical faculty, students, talent. Dean, Faculty of Medical Sciences, Dean, Faculty of Dental Sciences, other invited deans, faculty members, and Vice Chancellor, University of Sabaragamu University, Professor Sunil Shanta, and today chief guest, Professor Praneet Abhesundara, and all invitees, proud parents, alumni members of the Faculty of Medical Sciences, and my dear students. Today is a very special day for me as well as the university and Faculty of Medical Sciences, because today you perform in your talents in addition to your academic excellence. As the Vice Chancellor of the university, today is a remarkable day for the university because it is a distinct honor and pleasure for me to attend this special talent show as a Vice Chancellor. I think this event marks a significant milestone in our faculty because this event shows our students' extraordinary talents in addition to their academic excellence. I remember 1993, I just passed out from the Faculty of Applied Sciences. I remember the Faculty of Medical Studies, Medical Sciences started in 1993. So therefore, from that beginning, I mean the beginning to this level, so I know everything. So then how we pass this fast few years to take our faculty to this next developmental level. And as mentioned, this faculty is the one of the most recognized medical faculty in the country. I think I remember Professor Sunil Shanti is one of my batchmates, and he also, I mean, agree with me how we worked to develop the Faculty of Medical Sciences in our university. I remember, so the when faculty started, so then we didn't have any physical resources. We run the faculty using a very limited human resources. The Faculty of Applied Sciences and Faculty of Humanities and Social Sciences and all other faculties help to develop Faculty of Medical Sciences in our university. So therefore, as a Vice Chancellor of the university, I am very proud to see your talents today on this stage. මම වචන කීපයක් සිංහලෙනුත් කතා කරන්න කැමතියි. මම හිතන්නේ මගේ ජීවිතයේ මට ලැබිච්ච වාග්යමත්ම දවසක් විදියට තමයි මම අද ඔබට හඳුන්වා දෙන්නේ. ඒකට හේතුව මම හොඳටම දන්නවා 1993 දී විද්‍යාපීඨය සහ අනිකුත් පීඨ සම්බන්ධ කරගෙන පළවෙනිවෙන්ම ආරම්භ කරපු මෙම විද්‍යාපීඨය අද ශ්‍රී ලංකාවේ පමණක් නොවේ ජාත්‍යන්තරයේ පවා
ඉතාමත්ම ඉහළ ගණයේ විශ්වාසයට එහෙම නැත්නම් කීර්තියට පාත්‍ර වෙලා තිනවා. ඒත් එක්කම මෙම වෛද්‍ය පීඨයෙන් නිර්මාණය කළ එහෙම නැත්නම් වෛද්‍ය පීඨයෙන් රටට දායාද කළ වෛද්‍යවරු අද මහාචාර්යවරුන් විදියට ඒ වගේම විශේෂඥ වෛද්‍යවරුන් විදියට අද ශ්‍රී ලංකාවේ විදේශ රටවලත් ඉතාමත්ම හොඳ නාමයක් ලබා ගනිමින් කටයුතු කරනවා. ඒක නිසා දරුවනේ ඔබ අද මේ පෙන්වන්නේ ඔබගේ සහජ හැකියාවන් වලට අමතරව ඔබ ඔබගේ අධ්‍යාපනයෙන් ඔබගේ විශ්වවිද්‍යාලයෙන් සාමූහිකව ඔබ එකතු කරගත්ත දක්ෂතාව. ඒත් එකම මම ඉතාමත්ම සතුටට පත් වෙනවා ඉස්සලාම මේ වාද්‍ය වෘන්දය හඳුන්වා දීමේදී මට අදහාගත නොහැකි වුණා මෙතරම් ශක්තිමත් මෙතරම් දක්ෂ දරුවෝ අප අතර විශේෂයෙන්ම වෛද්‍ය පීඨය තුළ ඉන්නවද කියන එක. ඉතින් මම හිතනවා අද ඔබ ඒක අපි හැම කෙනාටම පෙන්නුවා. ඒ වගේම අතීතයේත් ඔබ හැම කෙනාටම මේ දේවල් පෙන්නලා තියෙනවා. ඒතර වෛද්‍ය පීඨයක් එහෙම නැත්නම් වෛද්‍ය විද්‍යාව හදාරන දරුවෙක් දුවෙක් පුතෙකුට මම හිතනවා ඔවුන්ට ලැබෙන අත්දැකීම් ඒ වගේම ඔවුන්ට ලැබෙන ඔවුන් ගත කරන ජීවිතය ඉතාමත්ම කටුකයි. ඒක මම හොඳටම දන්නවා. පියෙක් විදියට වෛද්‍ය විද්‍යාව අධ්‍යයනය කරන දරුවන්ට තියෙන පීඩනය. ඒ පීඩනය අධ්‍යයන කාර්ය මණ්ඩලය ඒ වගේම විෂය මාලාව ඒ වගේම ඔබගේ ක්ලිනිකල්ස් වලදී ඔබ ඉතාමත්ම මහන්සි වෙනවා ඔබ ඉතාමත්ම වෙහෙස වෙනවා තමන්ගේ අධ්‍යාපන කටයුතු කරගෙන යන්න. ඒත් එක්කම ඔබ අමතක කරේ නැහැ ඔබගේ අධ්‍යයන කටයුතුත් සමගම ඔබ සංස්කෘතික වශයෙන් ඔබට යම් කිසි දෙයක් ඔබගේ පාසල් වලින් ඔබගේ මව පියා ගුරුවරුන්ගේ ලැබිලා තිනවා. ඒව තමයි අද මේ වේදිකාව මත ඉතාමත්ම ලස්සනට ඔබ අපට ඔබගේ ටැලන්ට්ස් විදියට පෙන්වුවේ. සමහර දේවල් ඔබගේ සැඟවිච්ච දක්ෂතාව වෙන්න පුළුවන්. මම අද මුල් අවස්ථාවේ සිට මේ ඔබගේ දක්ෂතාවයන් නැරඹුවා. ඔබට තියෙන්නේ සංගීතය නාට්‍ය රංගනයට අමතරව එහා ගිය ලොකුම විශාල ටැලන්ට්ස්. ඒවා මට මං හිතන්නේ වචනයෙන් විස්තර කරන්න බෑ. ඔබ නිර්මාණශීලී ඒ වගේම ඔබ ඉතාමත්ම නව විදියට යම් යම් දේවල් නිර්මාණය කළ ආකාරය අද අපේ සියලු දෙනාටම මං හිතන්නේ හේතු ගැන්නුවා. ඉතින් මං හිතනවා විශ්වවිද්‍යාලයක් විදියට මම විශේෂයෙන්ම ඔබ සියලු දෙනාගෙන්ම උපකුලපතිවරයා විදියට මම ඉතාමත්ම කනගාටු වෙනවා ඔබට අවශ්‍ය පුහුණු වීම් කටයුතු සඳහා අවශ්‍ය ප්‍රතිපාදන සහ අවශ්‍ය ශක්තිය ධෛර්යය මට ලබා දීමට නොහැකි වීම ගැන. මම හිතන්නේ ඒකට ප්‍රධාන හේතුව අද අනධ්‍යන කාර්ය මණ්ඩලයේ තියෙන වැඩ වර්ජනය. නමුත් ඔබ එකක් පෙන්නවා සියලු බාධක කම්කටොළු සියලු දේ ආවත් අපි නොසැලී අපේ සියලු දේ අපි කරලා අපි ඒ අපේ ටැලන්ට්ස් අපි ඉදිරියට ගෙන යනවා කියන එක. ඒත් එකම ඔබ මේ පමණක් නොවේ ඔබ සායනික කටයුතු වල ඉතාමත්ම හොඳින් නියැලෙන බව පීඨාධිපතිනිය ඇතුළු ආචාර්ය මණ්ඩලය අපිව දැනුවත් කරා. ඉතින් මෙය තමයි අපේ රටේ විය යුත්තේ. ඒත් එකම ඔබගේ ටැලන්ට් සමග ඔබ සමාජයට දක්වන සමාජ මෙහෙවර ඒ වගේම ඔබ අනාගතයේදී රටේ වෛද්‍යවරයෙක් විදියට මේ රටේ ජනතාවට කරන සේවය පිළිබඳ මට කිසිම සැකයක් නැහැ. ඒක තමයි අද ඔබ පිළිඹු කරේ. ඔබ දන්නවා රටේ එහෙම නැත්නම් සමාජයේ විවිධ පැතිකඩ ඔබ මේ පැතිකඩ තමයි මේ සියලුම රංගනයන්ගෙන් ඒ වගේම ගායනයෙන් ඒ වගේම විවිධ නිර්මාණවලින් පෙන්නුවේ. ඒක නිසා දුවේ පුතේ ඒ වගේම අනාගත වෛද්‍යවරුනි ඔබ සියලු දෙනාගේ අනාගතයට මම සුබ පතනවා. ඒත් එක්කම මෙවන් ටැලන්ට්ස් තියෙන මෙවන් විශේෂ හැකියාවන් තියෙන දරුවන් අප විශ්වවිද්‍යාල තුලින් මුළු ලෝකයටත් රටටත් දායක කිරීමට අපටත් ඒ වාසනාව ලැබිලා තියෙනවා.
විශේෂයෙන් මම මේ අවස්ථාවක් කරගන්නවා මේ සඳහා දායකත්වය ශක්තිය දරුවන්ට නොසෙලී ඒ දරුවන්ට ශක්තිය ලබා දුන් ආචාර්ය මණ්ඩලය ඒ වගේම සංවිධායක මණ්ඩලය ඒ වගේම පීඨාධිපතිනිය ඇතුළු සියලුම ආචාර්ය මහාචාර්යවරුන්ට ඒ වගේම වෛද්‍ය පීඨය දන්ත වෛද්‍ය පීඨය සියලුම දරුවන්ටත් මගේ සුභාශිංසන ඒ වගේම ධෛර්ය ඉදිරි කටයුතු සඳහා මම පුද කරනවා. So I want to conclude. So this is an excellent time for us so we can enjoy with your talents and I appreciate all proud parents, most of parents today with us so then you can see your daughter and son's talents and you can take this message to your community so then we can make a proud nation in our country and I wish you all the very best and encourage all students to complete their degree within the stipulated time with your marvelous and exceptional talents. Thank you very much. Singhala singing category, male, Kavinga Disanayaka, 31st batch. Female, Savindanan Bini, 33rd batch. English singing category, male, Aditya Fernando, 33rd batch.
Samarasingha, 33rd batch. Anupama Ganiyapola and team